Hello friends. ඉතින් ආද ගෙනල්ලා තියෙන්නේ ලෙවල් ඩෙවිල් එකේ එපිසෝඩ් 3 එක. මේක ගොඩක් දුරට ලාස්ට් එපිසෝඩ් එක වෙන්න පුළුවන්. මොකද මට මේක මල පැනලා තියෙන්නේ ගේම් එක ගහලා. මොකද මේ ගේම් එක ගහද්දි මගේ මල පයින් වැඩි. ඉතින් ඕ කිව්ව ගමන් ඉතින් පළවෙනි එකේම මල පයින්නවා පොඩ්ඩ. උඩට පල්ලෙහාට යන්න තියෙන පොඩි සීන් එකක් තියෙනවා. ඒවා වෙන කැතයි වැඩ. අඩෝ ළඟටම ගියා, ළඟටම ගියා. What the fucking hell? Fuck, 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 fuck. Fucking hell. ඒ ඒ හිමින් ජීප් එකේ යන්න ඕනේ. හිමින් පැන්න. හිමින් යන්න ඕනේ, හිමින්. ආයි බැන්න. ඒ ඔහොම කැත වැඩ කරන්න ඕන. කැත වැඩ කරනවාද බං මම කියන්නේ. ඒක අච්චර අමාරුවෙන් පැනගත්ත ගැනාද? පට ගියා. උඩ පැන්න, උඩ පැන්නට ගියේ නෑ උඩ. පැන්න ගමන් යන්න ඕනේ. අඩෝ ඒ ෆකින් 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 පැන් මට අඩෝ යන්න නෑනේ. යෝ ඔයා ගියා. අප්පට හුඩු එච්චර ළඟට ඇවිල්ලා අම්මට සිරි. හරි ගේම අම්මට ගියා. මං හිතන්නේ යන්න ඕනේ, මේක නම් යන්න ඕනේ කොහොම හරි. ෆකින් හෙඩ්, ෆකින් හෙඩ්. අඩෝ මේක එන්න ලාග් ගැහුවා. හරි ගියා. ඒ ඒ පරයාගේ කෑල්ල ආවා. අඩෝ ෆකින් අර කෑල්ල ආවා අපරාධේ. පරයාගේ කෑල්ල. ඔහොම කරනවද? මට අප්පට කොහොම හරි යාවේ වුණාට බට් එහෙම උන් නෑ හිතුව විදියට පැන්න. අම්මට එබුන් නෑනේ. එබුන් නෑ පොඩ්ඩක් දන්නේ නැද්ද? එබුන් නෑ. අවුලක් නෑ, අවුලක් නෑ. කොහොම හරි මේක යනවා, මේක යනවා, මේක යනවා. ඒ හොරේ ගියා. ගියා යකෝ ගියා. ආයේ පැන්නා වැනියන්කෝ. පැනගෙන පැනගෙන යන්න ඕනේ. පැනගෙන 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 පැනගෙන. ඊ දැක්කද? දැක්කද? අතන වැටුණා නම් එහෙම එතනින් යනවා. පරයා අඩෝ පොඩි අමුතු සීන් එකක් තේරෙනවා. අද කො ආ ඒ අම්මට අවුඩු. මං හිතන්නේ දොර ළඟට එනකන් ඉන්න ඕනේ අම්මට උඩු. දොර ළඟට එනකන් ඉන්න ඕනේ අම්මට උඩු. ඒ හිමින් යන්න ඕනේ, හිමින් කලබල වෙන්න හොඳ නෑ. කලබල වෙන්න ඕන එනකන් ඉන්න ගියා. කා ඒ ෆක් ෆක් ෆක්. බොත්තම ඔබන්න ඕනේ, බොත්තමට යම, බොත්තමට යම. හරි හරි අර බොත්තම ලබා ගන්න ඕනේ. ඒ අයියෝ ඒ බුන්නේ නෑනේ. කොහොමද අම්මට උඩු. ඒක නම් කොහොමද ඉතින් එන ගුන් වැඩ අම්මට උඩු. ඒක නම් හරි අතන්ට ගියා. හරියට කෙලින් ඉඳගත් හරි ගියා. ඉඳගත්තා නෙමෙයි කෙලින් ගියා. ඒ කටු අම්මට උඩු කටු කටු අයියෝ කලබල වුණා. බය කරනවා බං මුන් නම්. ඒ අයියෝ ගොනා නොදැක්කින් ඉඳලා අතනින් ගෙනා අම්මට හුරු මම තුන් පොඩ්ඩක් දන්නේ නැද්ද ඩාන් එනවා ඩූන් එනවා වෙලට. ඒ කෙලින් ගියා එබුවා.. අයියෝ කලබල වෙන්න ඕනේ, කලබල වුණා. අයියෝ හැමිනෙනවා. Fuck you, fuck you, fuck you. Fucking අම්මට fuck your head. අම්මා බය නෑ. ඒකයි කිව්වේ මේ ගේම් ලාස්ට් එපිසෝඩ් එක වෙන ගේම් එකක් කියන අම්බෝ මට බෑ. ෆෝන් එක හොයලා පොලේ ගහන ගේම් ප්ලේ එක කරන මැද්දේ. අම්මු එපා නෑ. හදිසියේ ගියේ ඔයගොල්ලෝගේ ප්‍රතිචාර මත තමයි ඉතින් ඔයගොල්ලෝ ඉතින් දන්නේ නෑ. හරි ගියා. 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 හරි. ඒ ටිකේ දෑක් ඇති, දෑක් ඇති, දෑක් ඇති, දෑක් ඇති, දෑක් ඇති. අම්මට හුඩු. ඒ කැරි ගේට් එක කියන්න දෙන්නේ. ඒ ඕයි අම්මෝ පරයාගේ දෑක් ඇති. මින් ගියා එන්න දෑක් ඇත්තේ මොකද්ද යකෝ ඒ වුනේ? අතන හිලක් එනවා කියලා මට හිලක් එනවා කියලා මතක තියාගන්න ඕනේ. හිලක් හරි වලක් හරි එනවා කියලා මතක තියාගන්න. අතනින් දෑගත් එනවා. දෑගත් අම්මට උට කන්නේ ඉදිලා තියෙන්නේ මුං ඔය. අතනින් මොකද්ද දෑගත්තලු මොකද්ද? ආ එනවා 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 එනවා. අර ගියා. ඊළඟ එක ඊළඟ එක ඊළඟ එක. අඩෝ ලේසි අම්මට කටු. අඩෝ ඔන්න බලන් ඔයා කටු වෙනවා. මං හිතුවා අඩෝ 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 ආයේ මුලින් ඉඳන් ගහන්න පොඩ්ඩ මුලට ආගේ බැස්සා. කටු ඔන්න බලන් ගේට් එක ගාවෙන් කටු එන්නේ නැද්ද කියලා. අඩෝ මං කිව්වේ ආයේ මොලේ තමයි මොලේ. ආ ආ දැන් කොහෙද බං පනින්න තියෙන්නේ? ආ අඩෝ අතනින් යන ලෑල්ලක් යනවා බං, ලෑල්ලක් යනවා. ඒකට වයින් ඕනේ. අයියෝ හරියට බැනපන්. ගාන්ට හරි. අයියෝ. ඒ අරේ ලොකු ජම්ප් එකක්, ලොං ජම්ප් අම්මට හුඩු. අරේ බැන්න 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 අරේ ගියා. කොහොමද මං දැන් උඩට යනකොට කොහොමද? ඒ අම්මට දැඩි අරේ ටිකක් එනවා, අරෙන් එකක් එනවා. පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න. හරි ඔහොම යන්න. අනිවාර්යෙන් තැදි රෝදෙන් ඉඳ පයින්න ඕනේ. පැන්නා එන්න හරි ඒ ඒ ඒ අඩෝ ඒක අස්සෙන් ගියා. ඊළඟ එකට පයින්න ඕනේ. මෙහෙන්ට එන එක. ඒ වැඩ කරන්නේ පුරුදු වෙන්න එපා. හරිද? පුරුදු වෙන්න එපා ඒවා කරන්න. හරි උඩට යන්න, උඩට, උඩට දැති රෝද එනවා. තව ටිකකින් පයින්න ඕනේ. හරි දැන් ආ. යන්න ඊළඟ එක, ඊළඟ එක කලබල වෙන්න එපා. හරි ඊළඟ එක, හරි ඊළඟ එක ගියා. තව චුට්ටයි. ඒ වැනෝ. ඔය ගියා. හා හරි. ඒ කොහොමද බං? අම්මට උඩ අර පැත්තෙන් ගේට් එක හරි. හරි හරි අතනින් යන්නේ. හිල හැරෙන්නේ පැත්තෙන්. අඩෝ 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 අඩෝ. ඒ මොකද්ද බං ඒ උනේ? එන්න හිමින් නේ. ඒයි උම්මට සිරි ෆ්ලෑෂ් වගේ ගියේ යකෝ, ෆ්ලෑෂ් වගේ. එච්චර හයියෙන්. මංවත් යන්නේ නෑ යකෝ. ෆ්ලෑෂ් ය ෆ්ලෑෂ් ෆ්ලෑෂ්. ෆ්ලෑෂ් ෆ්ලෑෂ් ගේ ආච්චිට. කටු කට් මින් යන්න ඕනේ. අඩෝ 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 එච්චර ඉක්මනට දැති රෝද එනවා. අඩෝ උඩ වෙන වෙන යන්න ඕනේ. උඩ වෙන වෙන. හරි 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 හරි. හරි බැන්න. ඒ ඒ ඒ එනවා එන්න. ඒ ඊ ඊ වැදුනේ කොහොමද? වැදුනේ කොහොමද? වැදුනේ කොහොමද? අයියෝ එපා එන. එපා එන ගේම් එකක්. මල පනිනවා. දාතේ දාලා. ඒ අයියෝ එපා වෙනවා. මේක ගහන්නේ කොහොමද බං? ඔය ඔක්කොම අයින් කියපන් මේක මල පනිනවනේ. හරි හරි පැන්න. තිබ්බ තිබ්බා තිබ්බා අයියෝ. එනවා එනවා එනවා. ඒ අවුලන්නේ එක හල්ලි එක හල්ලි. මේක තමා මේක තමා එක එක තමා මේක. මට අවුඩු. මේක මොකක් හරි වෙයි. හරි එනවා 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 එනවා. හරි ගියා. ගියා ගියා. හරි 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 බොත්තම් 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 ඔබන්න ඕනේ. පොඩි කරගන්න තියෙන්නේ පොඩි වෙනවා. ඔක එකක් ඔබපු ගමන් පොඩි වෙනවා. ආ ඒ හරි ගියා. සූ ෆක් ඒ ඒ ඒ ඒ කොහොමද කොහොමද අර අර අඩෝ ඒ වල යන්නත් බෑ බං. ඒ වල යන්නත් බෑනේ. කොහොමද කරන්නේ? කොහොමද? කොහොමද? අඩෝ ආ අර අපෝ කලබල වීම නිසා කලබල වෙන්න එපා. ගු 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 ගු. හරි එනවා එනවා වැටුණා. අයියෝ එපා වෙනවා එපා වෙනවා කියලා කිව්වේ නෑ ඉතින්. ඒ ඊට වැඩිය හොඳයි. මෙහෙම වෙන්නේ ඇයි? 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 ඇයි වෙන්නේ ඇයි? ඇයි? මේක ගන්න බෑ. ගන්න බෑ කො මෙව්වා. අයියෝ. අයියෝ. මේ අප්පගේ අප්පට සිරි. ඒ ග ග අයියෝ යෝ අයියෝ අනේ බෑ අනේ මේක ගන්න අනේ මේක එන අමාරු ඇයි? ඇයි අමාරු? ඇයි අමාරු? හරි බැන් බැන් හරි. ආ ආ අයියෝ. මොන ඇයි එක අනිය අයියෙන් දන්නේ අයියෝ. අඤ්ඤෝ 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 හොඤ්ඤඤ්ඤෝ හොඤ්ඤක් ඤෝ ඤත්තං හොඤ්ඤොඤ්ඤ අයියෝ කුජ්ජ යනවා අයියෝ ඤඤ්ඤෝ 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 නෑ ඤඤ්ඤෝ මේ කරන්න බෑ ජෝ. මේකញකරන්න බෑ ජෝ. ඥා එපා මට. අයියෝ ඤඤ්ඤෝ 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 මට එපා වෙලා තියෙන්නේ. මං බැක් වෙනවා.. බැක් වෙනවා. මචං යන්න එපා වෙලා තියෙන්නේ. බැක් වෙලා එමු නැත්තම් මචං. මට කේන්ති ගිහිල්ලා තියෙන්නේ. බෑ මේක ගන්න බෑ. මේක නම අමාරුයි. මං ඒ හින්දා අද නෑ මේ සාධාරණ මේ ගේම් එක ඉවර කරනවා. ගේම් ප්ලේ ඔක්කොම එපිසෝඩ් ඉවරයි. මෙතන පස්සේ ලෙවල් ඩෙවිල් නෑ. ඉතින් වීඩියෝ බලන් හිටිය ඔක්කොටම thank you. ඒ වගේම චැනල් එක subscribe කරලා නැත්තම් subscribe කරන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, share කරන්න. අපි ගියා.